සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ චැනල් එකට ආපු සියලු දෙනාම. ඉතින් ඔන්න ඔයාලට හරිම දිනයක් නෑ කිය කිය හිටියට දැන් ඔන්න ඔයාලට හරිම දිනයක් නිකුත් කරලා තියෙනවා රජයේ විශේෂ නිවේදනයක් වගේ. මේ මම ඔයාලට වීඩියෝ එකක් ගේන්නේ මට හම්බුණ ගම 100ක් ප්‍රූෆ් එක තමයි මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් මට මේක එව්වේ යාළුවෙක්. මම ගොඩක් ඕ ලෙවල් ගෲප්ස් වල ඉන්න මේ ගෲප් වල ෂෙයා වෙනවා මෙන්න මේ වගේ රජයේ නිවේදනයක්, මාධ්‍ය නිවේදනයක් කියලා එකක්. ඉතින් මම මේ නිවේදනය ඔයාලට කෝකටත් කියලා අරගෙන ආවා. ඔයාලව දැනුවත් කරන්න ඕන හින්දා. ඉතින් ඔයාලටත් මේ වගේ වැදගත් තොරතුරු ඉක්මනින්ම දැනගන්න දැන්ම channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකකුත් දාන්න. ඒ වගේම ඔයාලට ප්‍රතිඵල එන්න පැය 6කට කලින් ඔයාගේ ෆෝන් එකට නොමිලේ මැසේජ් එකක් ගෙන්න ගන්න ඕන නම් විතරක්. ඒ කියන්නේ ඔයාලට පැය 6කට කලින් මැසේජ් එකක් ගෙන්න ගන්න ඕන විතරක්. මේ දැන්ම channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් ඒ අයට නොමිලේ මැසේජ් එකක් ගෙන්න ගන්න පුළුවන්. මම හැම පාරම මේක කරනවා. ඉතින් ඔයාලට මගේ channel එකට ගියොත් ඒ වීඩියෝස් බලා ගන්නත් පුළුවන්. ඉතින් අපි යන් ඒ නිවේදනය පැත්තට. ඉතින් කට්ටිය ඉතින් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් ඩේට් එක 2026 මැයි 5 කියලා තියෙනවා. ඒ වගේම සබ්ජෙක්ට් එක තියෙනවා release of O level examination result කියලා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉංග්‍රීසියෙන් සඳහන් කරලා තියෙනවා ඔයාලට රිසල්ට් එන දවස, ඒ වගේම ඒ දවසේ වෙද්දි රිසල්ට් නිකුත් කරනවා කියලා තමයි මේකේ සඳහන් වෙන්නේ. ඒ වගේම ඔයාලට රිසල්ට් බලා ගන්න පුළුවන් සයිට් දෙකත් මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක සකස් කරපු එකක්ද නැත්නම් රජයෙන් ඇත්තටම එවපු එකක්ද කියලා 100%ක් විශ්වාස කරන්න අමාරුයි. මොකද මේක ගෲප් එක ෂෙයා වෙච්ච එකක් තමයි මම ඔයාලට මේ මැසේජ් එක දැනගන්න ඕන හින්දා මම ඔයාලට ඉක්මනට මේක එව්වේ. ඒ වගේම කලින් ඒ ලෙවල් එක්සෑම් එකේ රිසල්ටුත් මෙන්න මේ වගේ නිවුස් එකක් ගියා. හැබැයි ඒ නිවුස් එකේදී ඇත්ත වුණා, බොරුවට හරි ඇත්තට හරි හදලා ඒ නිවුස් එක ඇත්ත වුණා. බොහෝ දුරට මේකේ තියෙන එක ඇත්ත වෙන්නත් පුළුවන්. ඉදිරියේදී මේ වගේ නිවුස් එකක් ආපු ගමන් මං ඔයාලට දැනුවත් කරන්නම්. ඉතින් විනාඩි 3ක් විතර යන්නේ ඔයාලා ඒ නිවේදනය කෝකටත් බලන්න දාන දාන නිවේදනය. ඉතින් එහෙනම් දැන්ම channel එක subscribe කරන්න ඔයාලට පැය 6කට කලින් නොමිලේ නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න ඕන නම් මේක 100%ක් ෆ්‍රී. එහෙනම් ඔයාලට සුබ දවසක්.